කොහොමද ඔයාලට කාලෙකින් නේද කතා කරන්නේ? ඉතින් අද මම මේ හිතුවෙත් නෑ මේ vlog එක කරන්න ඕනි කියලා. නමුත් මං හිතුවා පොඩි vlog එකක් කරනවා කියලා. මොකද මගේ අද යාළුවෙක් කෙනා තා ටිකකින් ඒ යාළුවා ඇවිල්ලා මම රුසියාවේ ඉන්නකොට ඒ කියන්නේ බෙලාරුස් වල ඉන්නකොට මගේ රූම් එකට එහා පැත්තේ හිටපු ටර්කිෂ් ගර්ල් කෙනෙක්. එයා හැත්තට මම ෆයිනල් ඉයර් එකේ ඉන්නකොට තමයි එයා ෆස්ට් ඉයර් එකට ආවේ. ඉතින් අපි අතර ලොකු මිත්‍රත්වයක් ගොඩ නැගුණා ඒ හිටපු ටික කාලෙට. මොකද අපේ මං හිතනවා ඔයගොල්ලෝ මගේ සෝවියට් දේශයෙන් කැංගරූ දේශයට ස්ටෝරි එක කියවුවා නම් මං එයා ගැනත් කියලා තියෙනවා. ඉතින් අපිට තිබුණේ සාමාන්‍ය රූම්ස් දෙකකට එක ටොයිලට් එකයි බාත්රූම් එකයි පොඩි කුස්සි කෑල්ලක් වගේ පොඩි ස්ටුඩියෝ අපාර්ට්මන්ට් එකක් වගේ තමයි. කියන්නේ ප්‍රධාන දොරටුවෙන් ඇතුළු වුණාම මේ සෙක්ෂන් එකට කාමර දෙකක් තියෙනවා. ඉතින් ඒ එහා පැත්තේ කාමරේ තමයි මගේ මේ යාළුවා හිටියේ. ඉතින් මේ මම ඉවර වෙලා ලංකාවට ගියා. ඊට පස්සේ අතර අපිට කොන්ටැක්ට්ස් තිබුණේ නැහැ. මම දන්නේ එයාට මොනවද වුනේ කියලා, එයා දන්නේ මට මොනවද වුනේ කියලා. ඔහොම කාලයක් හිටියේ. ඉතින් මම ලංකාවෙත් කාලයක් වැඩ කරලා ඊට පස්සේනේ ඕස්ට්‍රේලියා ආවේ. ඉතින් ඕස්ට්‍රේලියා ඇවිල්ලා මං හිතන්නේ අවුරුදු 6-7කට විතර පස්සේ ඒ කියන්නේ අපි මේ ගෙදරට එන්න ඉස්සෙල්ලා, කියන්නේ අවුරුදු 10කටත් කලින් all of a sudden එයා මට Facebook එකේ රික්වෙස්ට් එකක් එවලා තිබුණා. මට ඇත්තට පුදුම හිතුණා. එයා මගේ නම මතක තිබුණේ කොහොමද? කියන්නේ නම විතරක් මදින සර්නේම් එක ඔක්කොම ඕන්නේ Facebook එකෙන් හොයාගන්න. ඉතින් එයා ඒ ඔක්කොම මතක තියාගෙන ඉඳලා තමයි මාව හොයලා තියෙන්නේ. මට එයාව මතක් වුණාට මට එයාව හොයාගන්න බැරුව ගියා. ඊට පස්සේ කොහොම හරි රික්වෙස්ට් එක ආවහම එයාගේ ප්‍රොෆයිල් පික්චර් එකේ තිබුණේ ඔපෙරා හවුස් එකේ පින්තූරයක්. ඉතින් මම බැලුවා මෙයා කොහෙද මේ ඔපෙරා හවුස් එකේ පින්තූරයක් දාගෙන ඉන්නේ කියලා. මම ඉතින් රික්වෙස්ට් එක හම්බෙච්ච ගමන් ඇක්සෙප්ට් කළා. මම හිතන්නේ ඒවලම වගේ කෝල් කරා. කෝල් කළා කොහෙද ඉන්නේ කියලා. මම සිඩ්නි ඉන්නේ කිව්වා. ඉතින් ඇත්තටම මට හරි පුදුමයි. අවුරුදු ගානකට පස්සේ සෑහෙන කාලයකට පස්සේ මම හිතනවා අවුරුදු 20ක් 25කට විතර පස්සේ තමයි මගේ යාළුවා මට හම්බුනේ. අපි දෙන්න දන්නේ අපි සිඩ්නි වල විනාඩි 40ක 45ක දුරකින් ඉඳලා තියෙන්නේ අවුරුදු ගාණක්. එයා දන්නේ මම මෙහෙ ඉන්නවා කියලා, මම දන්නේ එයා මෙහෙ ඉන්නවා කියලා. කොහොම හරි අපි අවසානයේදී Facebook එක නිසා ආයි මුණ ගැහුණා. ඉතින් දැන් සෑහෙන කාලයකට කලින් මම එයාව විසිට් කරන්න ගියා. අපි හම්බුණාට පස්සේ කියන්නේ කොන්ටැක්ට්ස් ඇති කරගත්තට පස්සේ ඊට පස්සේ අපි මේ ගෙදරට ආවා. ඒ කියන්නේ දැන් අවුරුදු මේ ගෙදරට ඇවිල්ලා අවුරුදු 9 විතර වෙනවා. එයාට මෙහෙට ඇවිල්ලාම නැහැ. ඒක උනේ අපි මේ ගෙදර අරගෙන එන කිට්ටෝ වගේ තමයි අපිට කොන්ටැක්ට්ස් ඇති උනේ. ඉතින් මම ගෙදරට ආවා. ඉතින් ඊට පස්සේ කොහොමරි ඔහොම අපි කතා කරාට ආයි හම්බ වෙන්න උනේ නැහැ. මම එයාව ගිහිල්ලා එක සැරයක් විසිට් කරා. එච්චරයි. ඊට පස්සේ ඉතින් එයාට මාව හම්බ වෙන්න උන්නේ නැහැ. මමත් දිගටම බිසි වුණා. එයාත් බිසි. ඉතින් ඔහොම අන්තිමට දැන් සෑහෙන කාලයකට පස්සේ ඔන්න යන්තම් අද දවස් දාගෙන ඉතින් එයා එනවා තව ටිකකින්. දැන් මේ මග එනවා. ඉතින් මම පොඩි ඒවා ටිකක් එයාට මං හිතන්නේ ලංකාවේ විදියට මං හිතුවා පොඩ්ඩක් එක දේවල් හදන්න කියලා. අද අපි දෙන්න විතරයි ලන්ච් වලට, කවුරුත් ගෙදර නැහැ. ඉතින් ඒ මම පොඩ්ඩක් හැදුවේ වැඩි ලොකු දේවල් කරේ නැහැ. මටත් වෙලාවක් තිබුණේ නැහැ ලොකුට කරන්න. ඉතින් මම පොඩ්ඩක් පෙන්නන්නම්කෝ මම මොනවද එයාට ලෑස්ති කරේ කියලා. ඉතින් මට මතකයි මම රුසියාවේ ඉන්නකොට කට්ලට්ස් එහෙම හැදුවා. එයාට මතකද දන්නේ මේක කෑවල් රුසියාවේ ඉන්නකොට. ඉතින් ඒ නිසා මම විශේෂයෙන් උදේ කට්ටක් ගාලා කට්ලට්ස් ටිකක් හැදුවා. අද උදේ තමයි ගොඩක් ලෑස්ති කරේ. ඊට පස්සේ කජු බෙදලා මේකට කරපිංචා බෙදලා දාලා වත්තේ කරපිංචා. ඊට පස්සේ වේලපු ලුණු මේ ගන්න තියෙනවා. මම හිතන්නේ මම කලින් ඔක පෙන්නලා ඇති මේ මික්ස් එක හදන හැටි. ඉතින් ඒක ටිකක් හැදුවා. ඊට පස්සේ ඉතින් ඒගොල්ලෝ ඔලිව්ස් කනවනේ හරියට. ඒ හින්දා මම ඔලිව්ස් ටිකක් ලෑස්ති කරා. ඉතින් ඒගොල්ලන්ගේ ඔලිව්ස් වගේ නැතුව ඉතින් මම මේ ඔලිව්ස් එක ගණන් ගත්තේ මං හිතන්නේ කෝල්ස් එකෙන්ද කොහෙද. ඊට පස්සේ මට හම්බෙච්ච කළු දොඩොල් වගේක් තිබුණා. මං හිතුවා ඒගොල්ලන් එයාට ලංකාවේ විදියට මොන හරි චුට්ටක් එයාට ආස ඇතිනේ බලන්න. ඉතින් පොඩි කෑලි ටිකක් කැපුවා. එයා කයිද නැද්ද දන්නේ නැහැ. ඊට පස්සේ ඉතින් ක්‍රැකර්ස් බිස්කට්ස් වගේක් තියෙනවා. තව oven එකේ තියෙනවා චිප්ස් වගේක් හැදෙනවා. ඉතින් මම වැඩි ගොඩාක් ක්ලාසික කරන්නේ නැහැ. මොකද නැත්තම් දවල්ට කන්න බැරුව යනවානේ.
ඉතින් ඔය වගේ පොඩ්ඩක් තමයි මම ලෑස්ති කරේ. ඊට පස්සේ ඉතින් මම හිතුවා ලංකාවේ විදියට එයාට දෙන්න ඕනි කියලා කෑම. ඉතින් කහබත් ටිකක් හැදුවා. මස් එකක් හදුනා, බීෆ් එකක් ලෑස්ති කරලා තිනවා, මැරිනේට් කරලා. ඊට පස්සේ සලාඩ් එකක් හදනවා. පරිප්පු හැදුවා. අපඩම් ටික බදින්න ඕනි, තාම බැද්දේ නැහැ. ඊට පස්සේ මම හැදුවා කැරමල් පුඩින් එකක්. මේ අද උදේ තමයි හැදුවේ. ඉතින් ওই විදිහට කැම ටික ලෑස්ති කරලා මේ හරි කලබලේ කරේ නිසා මම හිතන්නේ ගොඩක් දෙයක් කියන්නේ ක්වොන්ටිටිස් අඩුවෙන් තිබිච්ච නිසා මට වැඩි වෙලාවක් ගියේ නෑ හදන්න. ඉතින් ওই විදිහට ලෑස්ති කරා යාට කැමක් දෙන්න. හරිම එක්සයිටඩ් මොකද මම සෑහෙන කාලයකට පස්සේ හම්බුනේ. මාම ඇත්තට ගොඩාක් හොඳට බලාගත්තා. යා මට වැඩි ගොඩාක් බාලයි. ඒ වුණාට හරිම වැඩිහිටි සහෝදරියෙක් වගේ තමයි. මට අසනීප වුණාම එයා තමයි බලාගත්තේ. ඒ වගේම මම ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ ස්ටුඩන්ට් කාලේ අපිට ඉතින් සමහරවිට මානසික වැටෙන වෙලාවල් තියෙනවා. හරි මහන්සි, පාඩම් කරලා මහන්සි, විභාග කරලා මහන්සි. ඉතින් මෙඩිසින් කරනවා කියන එක ලේසි නෑනේ. ඉතින් එයා හරියට මාව කියන්නේ මට හරියට සපෝට් කරා. ඉතින් විශේෂයෙන් මට අසනීප වුණාම මෙහෙම හරියට මාව බලාගත්තා. ඉතින් අල්ලපු කාමරේනේ. ඉතින් ඔය විදිහට මට මූඩ්ස් නැති වුණාම මට මේකප් දාලා ඊට පස්සේ කොණ්ඩේ හදලා ඔය වගේ මොඩ හරි පිස්සු වැඩක් කරනවා මේ මට මාව පොඩ්ඩක් චියර් අප් කරන්න. ඉතින් ඔය විදිහට ගොඩක් මාව හොඳට බලාගත්ත යාළුවෙක් තමයි තුර්කි ජාතික මගේ යාළුවා. ඉතින් එයා දැන් මෙහි සෙටල් වෙලා මං හිතන්නේ ඉතින් හරිම සතුටුයි. ඉතින් නේ අවුරුදු ගානකට පස්සේ ඉතින් අපි හම්බ වෙනවා. ඉතින් අපිට ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. මම බලන්නම් ඉතින් එයාත් එක්ක නම් vlog එකක් කරන්න බැරි වෙයි. ඉතින් එයා සමහරට vlogs වලට එන එකක් නැහැ. ආවොත් ඉතින් මම එයාත් එක්ක කතා කරලා බලන්න. එහෙනම් ඉතින් අපි බලමු මොනවද තව අපි කන්න ලෑස්ති කරේ කියලා. මේන් මීල් එක මම ඉතින් පෙන්නන්නම් දාන වෙලාවට. ඉතින් ලොකු දෙයක් නැහැ මේ මං හදිස්සියේ මේ ඉක්මනට මේක ලෑස්ති කරේ. මොකද මට අද මේක තියෙයිද කියන එකවත් ෂුවර් නැහැ. නමුත් ඉතින් යාකෝ ඉන්න පුළුවන් අද කියලා ඒ ගාන තමයි ටක් ගාලා කැම් ටික ලෑස්ති කරේ. ඉතින් එහෙනම් රැඳිලා ඉන්න. තව එකක් මට ඔයගලන්ට පෙන්වන්න ඕනේ. මෙහි තියෙනවා සන්ක්වික් ගන්න. ඉන්දියන් කඩවල තමයි විශේෂයෙන් තියෙන්නේ. මේක නම් මම හිතන්නේ ලංකාවේ කඩේකින් ගෙනායි මට ගානක් මතක නැහැ. මේ හස්බන්ඩ් තමයි අරන් ආවේ. එච්චර ගානක් නැහැ මේක. දැන් ඔයගොල්ලන් ඩ්‍රින්ක්ස් එහෙම මෙහි මොනවද තියෙන කියලා දැනගන්න කැමති නේ. කියන්නේ මෙහි ඕන තරම් ඩ්‍රින්ක්ස් ಜಾති තියෙනවා. අර සන්ක්වික් එක ඔයගලන් පුරුදුයිනේ. ඉතින් මම මේකෙන් තමයි යාළුවට හදලා දෙන්න හිතාගෙන ඉන්නේ. ඔරෙන්ජ් එක මේක එක ෆ්ලේවර්ස් තියෙනවා. ඔන්න බලන්නකෝ මේ යාළුවව පිළිගන්න ඉන්නේ කෙනා. ලියෝ මෙතන ඉන්න හරි කැමති, මෙතන හරි රස්නේ. ඉතින් මං හිතුවා මෙතන arrange කරනවා කියලා අපේ ඔන්ට්‍රේ එක. ඊට පස්සේ අපිට මෙතෙන්ටලා කතා කරන්න පුළුවන්. අද ටික රස්නේ දවසක්. ඉතින් මං හරි කැමතියි මෙතන සාමාන්‍යයෙන් ඉන්න මේ වත්ත හොඳට පේන හින්දා. ඉතින් රස්නේ වුණාට මං හිතන්නේ AC එක දාගත්තාම මෙතන ඉන්න බැරි වෙන එකක් නෑ. මොකද දවල් වෙනකොට නම් ඉන්නම බෑ මෙතන මාරම රස්නේ. ඉතින් මං හිතපන්දන් ටිකක් පත්තු කරා ටිකක් සුවඳක් එන්න. ඉතින් බලමුකෝ තාම මොකද වෙන්නේ කියලා. කොච්චර එක්සයිටඩ්ද කියනවනම් මං ඉතින් සැරින් සැරේ මේකෙන් බලනවා. ඒ ආවදාවද කියලා. චිප්ස් ටික නම් හරි. බේකුණා වැඩිද මන් දන්නේ. මම මේවා පෙන්නන්නේ ඔයගලන්ට දැනගන්න. මෙහි ඉතින් ඔයගලන්ට හදිස්සියට කවුරු හරි එනකොට ඉක්මනට රේසින් හදාගන්න කෑම හදන්න පුළුවන්. ඉතින් ඒකයි මම මේවා පෙන්නන්නේ. ලංකාවේ තියෙනවා නේ චිප්ස් නේද? ලංකාවේ නැති දෙයක් නැහැ නේ දැන්. මොකද සමහරවිට හිතෙන්න පුළුවන් නේ අපි කොහොමද හදිස්සියේ යාළුවෙක් කෙනකොට කොහොමද මේවා කෑම එහෙම ලෑස්ති කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මෙහෙ ඇවිල්ලා ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ ජොබ්ස් අරගෙන ඇවිල්ලා ඒ වගේ ඉතින් ඉන්න වෙලාවකට ඔයගලන්ට යාළුවොත් එක්ක එකතු වෙනවනේ ගොඩක් වෙලාට නේද? යාළුවෝ හම්බ වෙයි. ලන්චස් ඩිනර්ස් තියෙයි. එතකොට ඉතින් මේ කරදරයක් නැහැ. මේ ඕන තරම් කෑම જાති තියෙනවා හදාගන්න පුළුවන් ලේසියෙන්. කියන්නේ මං කියන්නේ පහසුවෙන් හදාගන්න පුළුවන් දේවල් ගොඩාක් තියෙනවා.
ඉතින් හදිස්සියේ මෙහෙති සාමාන්‍යයෙන් කියන්නේ නැතුව එන්නේ නැහැ ගෙවල් වලට. එහෙම කඩම් පාත් වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් කියලා කරලා වෙලාවක් දාගෙන තමයි සාමාන්‍යයෙන් එන්නේ. මට නිකන් වාහනයක සද්දයක් ආව බලමු. එයා ආවා. මම ඒත් කිව්වා මේ පාක් කරන්න මේ රිවර්ස් පාක් කරලා කියලා ඉවරලා මේ driveway එකේ. She's here. Hi. Now hello. My friend is here. After a long time we were able to catch up. This is whose name from Turkey? Ankara, right? Yes. Ankara, yeah. No, Istanbul. Istanbul, yes. I've been to Istanbul. I think you remember, if you remember my story, because I have written on Facebook as well as I did on YouTube as well. So some of them have already watched the episodes, so they might remember. So I've been to Istanbul twice. Wow. I told you, right? Yes, Yeah, yes, I you told you. But, Yeah, so it's so nice that she's here. This is the first time she is visiting me, but once I visited her long time ago, more than 10 years ago, I I think. think it was before you buy this. I think it's around 2016. More than 10 years. It's been 9 years since we moved to this one. So I think just before we moved to this house, we met, remember? And then Yes, somehow we couldn't make it. And anyway, so we finally met. Actually, we didn't know that we were in Sydney about 40 to 45 minutes away from each other. She's the one who found me on Facebook, as I mentioned before in the vlog. So she found me on Facebook, and then we actually couldn't believe that we were living in Sydney for so long without knowing that we were there. Anyway, she was my neighbor when I was in Belarus, in Minsk. We were in the same hostel next to each other, and she was the one who looked after me when I was sick and when I was feeling very low or upset or things I like think that. you did look after me. So we looked after each other. Yeah, So when exactly. I was in the final year, you came to the first year, I think. She is very young. She is much younger than me. Somehow I left to Sri Lanka, and she was in Belarus, and after that we lost contact. So I didn't know what happened to her. She didn't know what happened to me. And finally, here we are. We meant to be together. Yeah. Anyway, we are going to have a nice time today. It's only the girls today. No one is at home. It's a girls' day. So we have a lot to catch up. And yeah, she brought me something. I'll show you. Okay, so this is Turkish. It's like Is that Turkish delight? No, Not like Turkish delight? Peri floss type of sweet. It's right. just Yeah, I've never tried actually. Actually, we have something like this in Sri Lanka as well, but not typically this one. We call it like fairy floss. It's like fairy floss. yes, like Chinese has, they call dragon beard or something. It just looks like that one. When you open it, you will notice like it's just Yeah, we'll try it later, okay? Stay tuned. And also she brought another present, and she says something. I don't know. Let me. Okay, we'll open it and see. Some traditional Turkish gift, right? Isn't it? Turkish. Any eyes, and there's a T-set. Oopsie. Where is the This one. Yeah. I have seen people wearing these things. You just hang it at home. Yeah, when you have it, especially new house, and your son just got married, all the nice things just to protect you from envy eyes. Okay, all right, that's nice. We Thank believe you. It takes out all the bad energy. Yeah, and actually, protects you. we also believe in something like that. When when you have good things all the time, and people think, this thing, that, like bad energy. Yeah, we also believe in that. Oh, that's nice. Thank you so much. We believe the glass somehow takes all that bad energy. If that one ever gets from in the middle, it breaks from middle, which means there was a bad energy. If it breaks.
Oh, really? from the middle. Mm. Oh, thank you. Thank you for thinking of me like that. And I know you guys love tea like Yes, we do, yes, yeah. but that's the That's a Turkish Turkish. one. Yeah, yes, the smaller. remember you had. And Yeah. when I went to Istanbul, you know, at every shop you go into, Yes, they do. they give you a little cup of Yes, as tea. a yes. Yeah, I remember that. it's Oh, just- thank you very much. Enjoy. Okay, so we'll come back when we have our lunch. Or I showed already the entree. I showed them the entree what I made for you, and then I'll show you when we have lunch what we are going to have for lunch. It's a Sri Lankan one, okay? I know. Yeah, I wanted to make something Sri Lankan for you. Yes. So mostly it's I rice know and a lot curry. from the Yeah, I think you have tried my food. I'm pretty sure you remember. I love spice. Yeah, I didn't put actually a lot of chilies. I thought I don't mind. you can't handle it. I'm not sure if I remember you have tried my I food do eat in hot Belarus, food, in but Minsk. yeah. Okay, guys, see you soon. See you. Bye-bye. ඉතින් ඔයගොල්ලෝ දන්නවද වෙච්ච වැඩේ? අපි දෙන්න කතා කර කර ඔන් ට්‍රේ එක තමයි වැඩි හරියක්ම කෑවේ. මගේ යාළුවා ගොඩක් ආස වුණා කට්ලස් වලට. එයා ඉතින් ගොඩක් කට්ලස්ම කකා හිටියා. අන්තිමට එයාට හදිස්සියේ ගෙදරින් කෝල් එකක් ඇවිල්ලා යන්න වුණා. එයා කිව්වා නේ මට ලන්ච් වලට නම් ඉන්න බෑ. මට දැන් බඩත් හොදටම පිළිලා කියලා. එහෙම ඒගොල්ලෝ වැඩි කන්නේත් නෑ කියලා කිව්වා. ඉතින් අන්තිමට මගේ යාළුවාට දවල්ට කන්නේත් නැතුව ආපහු ගෙදර යන්න වුණා. අද වීඩියෝ එක බැලුවට thank you very much. Bye.